සබාදහමට ආදරය කරන බොන්සායි වලට ආදරය කරන හැම යාළුවෙක්ම අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ඔයගොල්ලන්ට ගෙනත් තියෙන කුබුක් ශාකයක් මම කාලයක් තිස්සේ ට්‍රේනින් කරන පොට් එක ට්‍රේන් කරගෙන ආව ශාකයක්. ඔයගොල්ලන්ට පේනවා ස්වභාවික පරිසරයේ තියෙන කුබුක් ශාක වලට වැඩි පත්‍ර සෑහෙන ප්‍රමාණයක් කුඩා වෙලා තියෙනවා. අද ශාකය හිටවන්න මම භාවිතා කරන්නේ මැටි පාත්‍රයක්. මැටි පාත්‍රය සිදුරු රහිතව තමයි භාවිතා කරන්නේ. ඊට හේතුව එතකොට අපිට ලස්සනට මේ ශාකයේ මූල පද්ධතිය පවත්වාගෙන යන්න පුළුවන්. මොකද කුබුක් කියන්නේ හොඳට ජලය ප්‍රිය කරන ශාකයක්. ජලය රැඳිලා තියෙන තරමට ශාකයේ මූල පද්ධතිය හොඳට සක්‍රියව පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. විශේෂයෙන්ම පාත්‍රයේ සිදුරු රහිතව භාවිතා කරන්නේ අපේ ජලය රඳව ගැනීමට තමයි විශේෂම හේතුව. අපිට එතකොට කී ඇතුලේ තියාගන්නත් පහසුයි. වතුර බහින්නේ නැහැ, වතුර දැම්මා කියලා වතුර වැඩි වෙන්නේ නැහැ. ඒ නිසා මැටි පාත්‍රයක් සිදුරු රහිතව භාවිතා කරනවා. පාත්‍රයේ යට ස්තරේ පුරව ගන්න මම භාවිතා කරන්නේ යම් තරමකට කඩන ලද ගඩොල් කැබලි සහ ගඟේ වැලි තරමක් විශාල එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ channel එකේ තියෙනවා බොන්සායි පස් මිශ්‍රණයක් හදන්නේ කොහොමද කියලා. ඒ පස් මිශ්‍රණයේදී විශාල කැට ප්‍රමාණයක තමයි භාවිතා කරන්නේ පාත්‍රයේ අඩියටම. මේ විශාල කැට ප්‍රමාණ සහිත පස් මිශ්‍රණය භාවිතා කරන්න හේතුව තමයි මූල් පද්ධතියට හොඳට ගමන් කරන්න වර්ගඵලය වැඩි කරලා දෙන එක. එතකොට මේ ශාකයේ වර්ධනය අපි පවත්වාගෙන යාමට හරිම පහසු වෙනවා. නැත්තම් මුල් ටික හිර වෙලා ශාකය වර්ධනය සම්පූර්ණ නැවතිලා කොළ හැරිලා ශාකය දුර්වල වෙන්න පටන් ගන්නවා. ශාකයේ මුදුන් මුල යම් තරමක් දිග ඇරලා මුදුන් මුලත් කපා ගන්න පුළුවන් නම් අපේ ශාකයේ උස යන එක සම්පූර්ණයෙන් වළක්ව ගන්න පුළුවන්. උස යන ප්‍රමාණය අඩු කර ගන්න පුළුවන්. ඒක විශේෂ වාසියක් වෙනවා ශාකේ නඩත්තු කරන් යද්දි. නැත්තම් ශාකේ වර්ධනය වෙනවා, ගොඩක් උස යනවා. ශාකයේ ලස්සන අලංකාරය නැති වෙනවා. ශාකයේ ගොඩක් උස යන්නේ කියොත්. ඒක වළක්ව ගන්න මුදුන් මුල කප්පාදු කරලා ශාකයේ උස යන එක අවම කරගන්න පුළුවන්.
ශාකය හොඳට පෝච්චියට තද වෙන විදිහට ඇලුමිනියම් කම්බියක් භාවිතා කරලා බැඳගෙන තියෙනවා. එහෙම නැත්නම් ශාකය හෙලවෙන්න ගන්නවා, මුල් ස්ථාවර වෙන්න පරක්කු වෙනවා සහ මුල් කුණු වීමට ඉඩ තියෙනවා. ශාකය හෙලවෙන්න ගත්තොත් ඒක වළක්ව ගන්න ශාකය හොඳට ඇලුමිනියම් කම්බියක් භාවිතා කරලා පාත්‍රයට ගැට ගහලා තියෙන්නේ. ඊට අමතරව දැන් මම සිදු කරන්නේ මේ ශාකයේ හැඩ ගැන්වීම. හැඩ ගැන්වීමේදී විශේෂයෙන් අනවශ්‍ය අතු කැපිලි කැපීම සහ කම්බි යොදා අතු හැඩ කිරීම සිදු කරගෙන යනවා. අතු කැබැල්ල කපා ඉවත් කරන්න සිද්ධ වෙනවා. මේ අතු කැබැල්ලට කලින් යොදලා තිබුණු කම්බි පසාරු කරගෙන හඳ වර්ධනය වෙලා තියෙන එක නිර්මාණයේ අලංකාරයට ගැලපෙන්නේ නැහැ. අලංකාරය නැති වෙනවා ඒ වගේ දේවල් තියෙද්දි. ඒ නිසා ඒක කපා ඉවත් කරා. ඊට අමතරව බොන්සායි නීති වලටත් පටහැනි එකම තැනින් අතු 3ක් ඇවිල්ලා තියෙනවා. මේ නෝට් කට එකක් ඔයගොල්ලන්ටත් කාලයක් තිස්සේ බොන්සායි නිර්මාණ කරගෙන යද්දී එක එක උපකරණ ගන්න පුළුවන්. එකකින් පහසුයි අර අත්තක් කපපු තැනේ අයිනම කොටස කපලා අයින් කරන්න. ඔයගොල්ලන්ටත් කාලයක් යද්දී මුලින්ම මේ උපකරණ ගන්න ඕනේ. කාලයක් යද්දී හොයාගන්න පුළුවන් එක එක උපකරණ. දැන් මම සිද්ධ කරන්නේ මේ කැපු ස්ථානයේ සුමට කිරීමට ලක් කරනවා බ්ලේඩ් එකක් භාවිතා කරලා. එහෙම නැත්නම් එතනින් වතුර ඇතුල් වීම සිද්ධ වෙනවා. ඒ වගේම ශාකයේ වේලෙන්නත් බලනවා එතනින් වතුර එළියට ගිහිල්ලා ඒක හොඳට සුමට වෙන්න කපලා ඒ මත වැස්ක්‍රීන් ආලේප කරනවා. එමගින් මේක අර ජල වාෂ්ප වීම සහ ජලය ඇතුළට යාම දෙකම වළක්වා ගන්න පුළුවන්.
subscribe කරලා දිගටම මගෙත් එක්ක රැඳී ඉන්න කියලා හැම යාළුවෙක්ටම මම ආරාධනා කරනවා. මේ ශාකයේ ඉදිරි කටයුතු ටිකත් තව වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට අරගෙන එන්න